හෙලෝ ගයිස්, කොන් වෙන්න බෑනේ. ඔන්න ඉතින් අපි දැම්මා ටීමු එකෙන් ඕඩර් එකක්. දැන් ඒක ඩිලිවර් වුණාද? ඩිලිවර් වෙන්න තිබ්බේ නම් ඇත්තටම අදට ඉස්සෙල්ලා දවසේ. ඉතින් හැබැයි කමක් නෑ, අද හම්බුණා. සෝ අපි මේක අන්බොක්ස් කරලා අන්පැක් කරලා බලමු. සෝරි, අන්බොක්ස් නෙමෙයි. මේ දෙවියද කපලා බලමු නැති තියෙන්නේ කියලා. හොඳට පැක් කරලා තියෙනවා. මොකක් කියලා හිතන්නේ? මෙන්න මගේ අලුත් ස්විමින් බඩි. මේක ට්‍රේනින් ෆින්ස් දෙකක්. මම ඔයගොල්ලන්ට අන්බොක්ස් කරලා දෙන්නම්ද. See how nice. මේක සාමාන්‍යයෙන් අලි එකට වඩා ගණන් අඩුවෙන්, නැත්නම් වෙන ප්ලැට්ෆෝම්ස් වලට වඩා ගාණ අඩුවට හම්බුණා මට. ඉතින් මං ඒක ගත්තේ. මං හිතනවා මේක හොඳටම මට යූස් වෙයි කියලා. අපි බලමු මේක පූල් එකට ගිහිල්ලා දාලා කොයි වගේද කියලා. It's quality, මේ ක්වොලිටි එක නම් හොඳයි කියලා මට හිතෙනවා. සහ මං මේක ඉමේජ් එකේ දැක්ක විදියටම ඒ විදියටම තියෙනවා. ඉතින් බලමු මේක කොහොමද, මම බලමු අපි පූල් එකට දාලා කොහොමද වෙන්නේ කියලා.